හරිතිං අද අරගෙන ඇවල තින මේ ටයිටන් ප්‍රෝ කියන රුවික්ස් බ්‍රන්ඩ් ගෙන කෙසින්න එනම් අප වල මේ අන්බොක්සිනය වගේ මේ කෙසින්ගේ විස්තරටික නවීනතම පරිගණකා උපාංක විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions. හරිතිං අපි මේ අන්බොක්ස් කරගන්න ඉතින් මේ තම හන්ට මේක බලගන්න හම්බෙන්න ඉතින් ඔයාලට මේ කේසින් එක ඒකේ තම බලන්න ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ කේසින් එක හරිතිං වාට නැති මේ අර ඉසු ස්ටෆ් කේසින් එක වගේ මේ වගේ පටියක් ගිහින් තියෙනවා. ඉතිං ඔයාලට මේ කේසින් එක උඩ බලාගන්න වගේ USB 3 පෝට් එකක් ඒ වගේ USB 2 පෝට් දෙකක් වගේම මයික් හෙඩ්සෙට් වලට අවශ්‍ය එකක් ඒ වගේම රීසෙට් පවර් ස්විච් බලාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ කේසින් එක විතවුට් ෆෑන්ස් තමයි රුපියල් 7900 ගන්න පුළුවන් වෙනවා. ඔයාලට මේකට ෆෑන්ස් එන්න ඉන්ක්ලූඩ් වෙන්න රුපියල් 7900 මේ වගේ කේසින් එක ගන්නවා. ඉතින් මේක සයිඩ් එක සීට්‍රූ පැනල් එකක් තියෙන මේක ප්ලාස්ටික් වලින් තමයි වෙලා තියෙන්නේ. ඔයාලට මේක ගලවන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේකට සමන මයික්‍රෝ ATX වගේ බෝඩ් එකක් තමයි මවුන්ට් කරගන්න පුළුවන් වෙන්නේ. හොඳ එයා ෆ්ලෝ එකක් තියෙන කේසින් එකක්. හරි ඔයාලට කේසින් එක টොප් එකේ මේ වගේ මැග්නටික් ඩස්ට් ෆිල්ටර් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට සයිඩ් පැනල් එක මේ විදිහට ගලවන්න පුළුවන්. එන හතරකින් ඔයාලට මේක සයිඩ් පැනල් එක බලා ගන්න පුළුවන්. සයිඩ් ග්ලාස් එක එහෙම නැත්නම් මේක ප්ලාස්ටික් වලින් එන මේ ග්ලාස් එක මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. මේ ග්ලාස් එකක් නෙමෙයි මේක ප්ලාස්ටික් වලින් තමයි හදලා තියෙන්නේ. මේ විදිහට තමයි ඔයාලට මේක ඇතුළ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට වෙන ඇති එහෙනම් මේ පැත්තේ ඉහළ තියෙන ඔයාලගේ ෆ්‍රන්ට් පැනල් කනෙක්ෂන් වලට අවශ්‍ය කේබල් ටික වගේ ඔයාලට පවර් සප්ලයි එක මොකක් හරි ඩිස්ප්ලේ එකක් වගේ එකක් තියෙනවා නම් මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. ඔයාලට ඒ කම්පාර්ට්මන්ට් එක මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් පවර් සප්ලයි එකේ. ඊට අමතරව ඔයාලට මේ පැත්ත ගලවලා මේ පැත්තේ ඔයාලට හાર્ඩ් ඩිස්ක් පවර් සප්ලයි මවුන්ට් කරගන්න මේ පැත්තේ කවර් එක ගලව ගන්න වෙනවා. ඉතින් මෙන්න මේ වගේ මේක ගලව ගන්න පුළුවන් ඔයාලට. හරි මේ වගේ තමයි ඔයාලට ගලව ගන්න. ඉතින් ඔයාලට අවශ්‍ය කරන ඇන ටික ඇවිල්ලා තියෙනවා මේ වගේ බෑග් එකක. ඒ වගේම ඔයාලගේ ෆ්‍රන්ට් පැනල් කේබල්ස් ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතන තමයි පවර් සප්ලයි එක දාන්න තියෙන්නේ. ඉතින් කේබල් මැනේජ්මන්ට් වලට සාමාන්‍ය මට්ටමක එකක් තියෙනවා මේ කේසින් එකේ හැටියට. ඉතින් කේසින් එකේ ඉස්සරහ මේ වගේ ග්‍රිල් එකක් තමයි තියෙන්නේ. එයා ෆ්ලෝ එක ඇතුළට යන්නේ. ඒක මේකට ඔයාලට ෆෑන්ස් 3ක් ඉස්සරහින් මවුන්ට් කරගන්න පුළුවන්. ඒ වගේම පිටිපස්සෙන් ඔයාලට එක ෆෑන් එකක් මවුන්ට් කරගන්න පුළුවන්. මේ වගේ තමයි මේ කේසින් එක තියෙන්නේ. ඔයාලට මෙතනින් ඔයාලගේ කේබල් මැනේජ්මන්ට් වලට ඔයාලා කේබල්ස් ටික ගන්න තමයි මේක තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි මේ කේසින් එකේ විස්තර ටික තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතනට සාමාන්‍ය ස්ලයිස් පවර් සප්ලයි එක මවුන්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මයික්‍රෝ ATX වගේ බෝඩ් එකක් තමයි මේකට උඩරිම මවුන්ට් කරගන්න පුළුවන්. සමහර ATX වගේ බෝඩ් එකක් මවුන්ට් කරන්න ටිකක් අමාරුයි. මේක තමයි මේ කේසින් එකේ විස්තර ටික. හරි ඉතින් අද අපි අරන් ආව මෙන්න මේ Ruix බ්‍රෑන්ඩ් එකේ Titen Pro කියන ගේමින් කේසින් එකේ වීඩියෝ එකක්. ඉතින් ඔයාලට මේ කේසින් එක MD කම්පියුටර් එකකට රුපියල් 7900ක් වගේ මුදලට ගන්න පුළුවන්. ඉතින් මේ කේසින් එක ඔයාලට MD එකෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් MD එක තියෙන්නේ හරියටම හෝමගම බස් ස්ටෑන්ඩ් එක ඉස්සරහ. ඉතින් ඔයාලට මේ කේසින් එක රුපියල් 7900ක් වගේ මුදලට ගන්න පුළුවන්. ගොඩක් බජට් කේසින් එකක්. ඉතින් හાર્ඩ් ඩිස්ක් දෙකක් වගේම සීට්‍රූ පැනල් එකක් තියෙන ගොඩක් හොඳ කේසින් එකක්. හොඳ ලුක් එකක් තියෙන. ඉතින් වීඩියෝ එක මොකද හිතෙන්නේ අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ හොඳයි නම් ලයික් එකක් දාන්න. channel එක subscribe කරන්න නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. එහෙනම් අදට අපි ගිහින් එන්නම්. සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම.
නවීනතම පරිගණකා උපාංක විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions.